සුන්දර උරට පිහිටි වගේ මුතු ඇට ඇත වට උසයරු නිළිය ගලයි පිට පිට ඉතිහාසය කලවම් කර එක දීලා පිට රටට. ඇයිද මන්ද වැඩ ගොඩක් අහිමි වෙලා රටට. පට ලොක්ක දේශගුණේ තියෙනව බෙදිලා දශක හතක් ලොක්කෝ ඇයිද මේක ගැට ගහලා අත ගහලා ලෝභීව වැට කැඩිලා යටි මඩි ගාපු උන්ගෙන් දැන් කොට ගහලා. ඉතිහාසෙ කතා රාවණ කළාද රජත් භාවනා කලාත්මක දැවින පටුන තුල පුන පුන නිර්මාණ තවද ඇත මේ රට පවතින නැත නිමා කලඹන හිත නොහොඹින අද මගේ කට කොමාද උඩු හිත නෙමේ පද එන්නේ ගඳ වගේ සුවඳ අධික වෙන්නේ මිලද අධික වෙන්නේ කිමද වියරු වෙන්නේ එක පන්තිය වෙන්නේ. යෝ සොරි නෝ කිව්ව කට කහනෝ ආදරේ විරාවයි තනි ඉරෙන් මග හරි නෝ ගැලපෙනුන් වගේ ඕ වැලපෙනුන් චොර බ්‍රෝ ගන්දි දැම්මොත් වන්දි නොදි මග හැපෙනෝ ඕ මල්ලි සොරි නෝ බං නීතිය ගැලපෙනෝ කොටේ තිබ්බොත් තුට්ටුව ළඟ තරුද ඇඹරෙනෝ බං මකරු පොඩි වෙනෝ බං කිටිද කිරි බොනෝ බං ආසම විදියට හැමදේම ගලපනෝ සිරි බරිනි තුල රැපන තව රැව් දෙවි නොරිසු හිත් සමග කැප තව ඉස්සේවි විශ්වාසේ කවුද රැක්කේ උඩින් නම ලියවිවි පුස්සමෙන් පියඹන්න සුරපත මදි වේවි. ආසම රට නම් ලංකාව මගේ හෘද ස්පන්දනේ පංකාදු පුතේ බන් දාපු අලේ රන් දාපු තාලේ 27යි තාමත් මං ආපු කාලේ. නොම්බරේ බලන්න ආස කරන්නේ කෝල් ඉවරයක් නෑ බෝල් කඩලා ගන්නින් කොතෝල් අපේ උන්ට සඳ මෝල් සඳ මාලි කොට බෝල් කැට පෝල් කරවන උන්ට ගැව්වා වගේ මේවා පෝල් ඩෝන්. සිංහල දෙමළ මුස්ලිම් ඉන්නේ බැඳිලා මාලිගාව සීගිරියයි ටොප් බඩු ඉදි කරලා යක්කු පුතුන් කවදත් නෑ අඬන් හොටු පෙරලා දඬු මොරේ රැග්ග වගේ රැප් ඇයි උඩ ඇදිලා. ආශ්චර්යයක් මේක ලෝකෙ බාසෙන්නේ හීනෙන් ලියවෙන්නේ පෑනෙන් ගලවන්නේ දැහැන බලපන් කො සිහියෙන් දැන් මං ඇරලා වන්නම් රට ගැන බැඳි සිත දැන්. උස්සන්න මං උලුප්පන්නම් මංගල තියන් උන් රට පුප්පන්නම් මලකුත් දන්නම් සුවඳ පතුරන්නම් එලි සමය කවට යයි පෙන්වන්නම්. උස්සන්න මං උලුප්පන්නම් මංගල තියන් උන් රට පුප්පන්නම් මලකුත් දන්නම් සුවඳ පතුරන්නම් එලි සමය කවට යයි පෙන්වන්නම්. Yo, yo, LW represent of Sri Lanka.